ආයුබෝවන් කියලා පිළිගන්නවා මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න යාළුවෝ හැම දෙනෙක්වම මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ මෙන්න මේ රූපේ පේන විදිහට eyelash stitch එක කොහොමද ගොතන්නේ කියන එක අපි දන්නවා eyelashes කියන්නේ ඇහි පිහාටු වලට ඔයාලට පේනවා මේකේ ඇහි පිහාටු වගේ පොඩ්ඩක් මැදින් රටාවක් ගිහින් තියෙනවා ඒක තමයි අපි අද ගොතන්න ඉගෙන ගන්න මම මේකට පාට දෙකක වූල් පාවිච්චි කරනවා ඒ වගේම 5 mm හුක් එක තියෙන නීඩල් එක. ඉස්සෙල්ලාම මම මෙන්න මේ විදිහට චේන් 23ක මේ විදිහ ලයින් එකක් ගොතා ගන්නවා. ඊට පස්සේ අපි සුපුරුදු විදිහට දෙවෙනි පුරුකේ ඉඳන් මේ විදිහට පටන්ගෙන සිංගල් ක්‍රොෂේට් ලයින් එකක් මේ චේන් පේලිය ඉවර වෙනකම්ම ගොතා ගන්න ඕනි. ඒ විදිහට තමයි අපි මේ ගෙතුම පටන් ගන්න. පළවෙනි ලයින් එකේ විදිහට ගොතලා ඉවර වුණාට පස්සේ අපි දන්නවා චේන් එකක් ගොතලා වර්ක් එක අනිත් පැත්ත හරවන්න ඕනි ඊළඟ කොටස ගොතන්න. මෙන්න මේ විදිහට ඒ විදිහට හරවගෙන මේකේ උඩට තවත් සිංගල් ක්‍රොෂේට් ලයින් තුනක් ගොතා ගන්නවා. ඒ කියන්නේ පළවෙනි අපි මේ ගොතපු ලයින් එකත් එක්ක ඔක්කොම හතරක් පේන්න ඕනි. මේ තියෙන්නේ මම මේ විදිහට ගොතලා ඉවර කරගත් එක. මේකේ අන්තිම පුරුකට මම තාම ගෙතුම යොදලා නැහැ. මෙන්න මේ විදිහට අරගෙන අපි එතනින් අපේ පාට වෙනස් කරගන්න ඕනි. ඔයාලා කැමති පාටක් මේකට යොදා ගන්න පුළුවන්. මෙතන ඉඳන් තමයි අපි අයිලෑෂ් එක ගොතන්න පටන් ගන්නෙ. චේන් එකක් ගොතලා වර්ක් එක අනිත් පැත්ත හරවලා පළවෙනි ස්ටිච් දෙකෙන් මෙන්න මේ විදිහට සිංගල් ක්‍රොෂේට් දෙකක් ගොතා ගන්න ඕනි. ඊට පස්සේ අපි ඊළඟ ස්ටිච් එක ගොතන්නේ අපේ මේ පළවෙනි ලයින් එක ඉවර වෙන තැනින් මෙන්න මෙතන මේ විදිහට ඒ විදිහට ඊළඟට දෙවෙනි ලයින් එකේ ඊළඟ ඉඩසට මේ විදිහට දාන්න ඕනි මෙන්න මේ විදිහට තමයි අයිලෑෂ් එක අපි හදාගන්නේ රටාව මෙහෙම ගොතද්දි තමයි අපිට බලනකොට එක කොටස් කොටස් මේ විදිහට පේන්නේ ඊට පස්සේ ඒ තුනක් එහෙම ගොතනවා ඊළඟට ආපහු ඒ රටාව රිවර්ස් එකට මේ විදිහට අනිත් පැත්තට උඩටට ගොතනවා මං හිතනවා ඔයාලට පැහැදිලියි කියලා ඊට පස්සේ ඊළඟ පුරුකෙන් මේ විදිහට සාමාන්‍ය විදිහට සිංගල් ක්‍රොෂේට් එකක් ගොතනවා මේ තියෙන්නේ මේ විදිහට තමයි ඔයාලට දැන් පේනවා එක අයිලෑෂ් එක වගේ ඊට පස්සේ මේ රටාව මේ විදිහට දිගටම එකින් එකට මෙන්න මේ විදිහට ගොතා ගන්න ඕනි ඔයාලට මේක ඩබල් ක්‍රොෂේට් වලිනුත් කරන්න පුළුවන් සිංගල් ක්‍රොෂේට් වලින් තමයි හරිම ක්‍රමේ කරන විදිහ මෙන්න මෙහෙම අයිලෑෂස් විදිහට පේන විදිහට අපේ ගෙතුමේ මේ විදිහට පුරව ගන්න පුළුවන් ඒකට අපි පාට දෙකක් යොදා ගන්න එක කැපිලා පේන්න ඕනි නිසා ඊට පස්සේ අන්තිමට අපි ඉවර වෙන තැනින් සිංගල් ක්‍රොෂේට් දෙකක් අන්තිම ස්ටිච් දෙකට දා ගන්න ඕනි ඊට පස්සේ මේකෙත් මේ අපි ගොතපු පාටෙම්ම උඩට නැවත සිංගල් ක්‍රොෂේට් ලයින් තුනක් ගොතා ගන්න ඕනි. ඒ විදිහට තුනක් ගොතාගෙන ඉවර වුණාම මෙහෙම පේන්නේ. දැන් අපි නැවතත් අපේ මේන් කල එක පටන් ගත්ත කල එක මේ විදිහට ගන්න ඕනි. ඒකෙන් ඊට පස්සේ අපි අයිලෑෂ් එක හදා ගන්න ඕනි. පළවෙනි ස්ටිච් දෙකට මේ විදිහට සිංගල් ක්‍රොෂේට් දෙකක් ගොතනවා. ඊට පස්සේ අපේ මේ පළවෙනි ලයින් එක පටන් ගත්ත තැනට මේ විදිහට නීඩල් එක ඇතුල් කරලා මෙන්න මෙතන. එතනින් පළවෙනි එක ගොතනවා. ඊට පස්සේ ඊළඟ යට ලයින් එකෙන් දෙවෙනි එක ගොතනවා. ඊළඟ යටම ලයින් එකෙන් මෙතනින් තුන්වෙනි එක ගොතනවා. ඊට පස්සේ ඒක රිවර්ස් එකට දෙවෙනි ලයින් එකට යනවා. පළවෙනි ලයින් එකට යනවා ඊට පස්සේ සාමාන්‍ය විදිහට සිංගල් ක්‍රොෂේට් එකකින් ඉවර වෙනවා මේ විදිහට මේකේ රටාව මෙහෙම ඉවර වෙනකන් අපි ගොතා ගන්න ඕනි ඊට පස්සේ ඒකේ උඩටත් නැවතත් සිංගල් ක්‍රොෂේට් ලයින් තුනක් ගොතා ගන්න ඕනි ඊට පස්සේ නැවතත් පාට මාරු කරලා අයිලෑෂ් එක ගොතා ගන්න ඕනි ඒ විදිහට තමයි මේ ගෙතුම් රටාව ගෙතෙන්නේ ගොතන්න හරිම ලේසි රටාවක් මම හිතනවා ඔයාලට මේක ඔයාලගේ මොකක් හරි ගෙතුම් නිර්මාණයකට ලස්සනට යොදා ගන්න පුළුවන් කියලා. තවත් මේ වගේ ලස්සන නිර්මාණයකින් එකතු වෙනකන් යාළුවෝ හැම දිනෙකම සුබ දවසක්.